මම අම්බලන්ගොඩ යනකොට මම අහම්බෙන් දැකපු නැන්ද කෙනෙකුගේ මාමා කෙනෙකුගේ මේ නැන්දට ඇවිදින්න අපහසුයි. මේ නැන්ද ආබාධිතයි. ඇත්තටම මේ මාමට නැන්දට මේ වෙලාවේ ඉන්න තැනක් නෑ. මේ මාමා නැන්දයි මේ වෙලාවේ ඉන්නේ බස් හෝල්ට් එකක. මේ බස් හෝල්ට් එකෙත් වැහි දවස් වලට ඉන්න අමාරුයිලු. ඒත් මේ මාමා බලාපොරොත්තු වෙන්නේ මේ වෙලාවේ මේ නැන්දට රෝද පුටුවක්. ඒ මොකද මේ රෝද පුටුවේ මේ නැන්දට රෝද පුටුවේ අඩුපාඩුකම් වගයක් තියෙනවා. ඒ අඩුපාඩුකම් ටික ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ ඉස්සරහට යනකොට පෙනෙයි. පුළුවන් විදිහට මේ මාමට නැන්දට පිහිට වෙන්න එක ලොකු පිනක්. පුළුවන් උපකාරයක් මේ නැන්ද මාමා වෙනුවෙන් කරන්න එක ලොකු පිනක්. මම මේ මාමගේ දුරකථන අංකය උඩින් දාන්නම්. මේ වෙලාවේ මේ වීඩියෝ එක ෂෙයා කරලා හරි අපි මේ මාමට නැන්දට උපකාරයක් වෙමු. ඒක ඇත්තටම ලොකු පිනක්. අර පේන්නේ ඔයගොල්ලන්ට අම්බලන්ගොඩ ඉඳන් ප්‍රධාන පාරේ ගාලු පැත්තට එනකොට ගල්දිව ආරන්ට හැරෙන තියෙන පාර. ඒ පාරට පොඩ්ඩක් මෙහාන් තමයි මේ බස් හෝල්ට් එක තියෙන්නේ. බස් හෝල්ට් එක තමයි මේ නැන්දෑම දැනට ජීවත් වෙන්නේ. මොනවද දිරලා තියෙන්නේ? ඒ ඉතින් හැදිලා මේ. ඉතින් අපි මේ දැන් කඩලා යන කොයි වෙලාවක හරි. ඔව්.